අයිබෝන් ආමේක තුල ඉන්නේ VPS සිංහලෙන් ලෙසන් සීරීස් එකත් එක්ක SG ස්කූල් YouTube channel එකෙන් ගෙන එක තුන්වෙනි වීඩියෝ එකත් එක්ක අද අපි කතා කරන්නේ Vim edit එක ගැන. ඉතින් VIM එහෙම නැත්නම් Vim edit එක මේක Linux use කරන අතර ගොඩක් ප්‍රසිද්ධයි. ඉතින් අද මම use කරන්නේ Vim edit එක. Vim edit එක use කරලා කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද අපි Vim edit එක පාවිච්චි කරලා මොකක් හරි ෆයිල් එකක් edit කරන්නේ save කරන්නේ කොයිට වෙන්නේ මේ වගේ දේවල් ගැන. ඉතින් මුලින්ම කියනනේ අපි ඉන්නේ ටර්මිනල් එකේ. දැන් ඔයගොල්ලෝ Windows use කරන ඔයගොල්ලෝ ටර්මිනල් එකක් නෑ මේකේ තියෙන්නේ command prompt එකක්. හැබැයි ඔයගොල්ලන්ට Linux එහෙම නැත්නම් Mac OS use කරනවා ඔයගොල්ලන්ට ටර්මිනල් එක මේ විදිහට open කරගන්න පුළුවන්. හරි මෙච්චරලා මම ගහලා තියෙන codes කෙනෙක් කිසිම දෙයක් හිතන්න එපා. මෙතනින් එහාට තේරුම් ගන්න අපිට use කරන්න පුළුවන් Vim editor එක සහ මේ Vim editor එක පාවිච්චි කරන විදිහ ගැන විතරක් කතා කරමු අපි අද. මොකද ඊළඟ lesson එකේ මම මුලින්ම මේ හැම දෙයක් ගැනම පිළිවෙලින් විස්තර කරන්න හින්දා. ඉතින් මම යනවා මුලින්ම දැන් උදාහරණයක් විදිහට මම මේදී ෆයිල් එකක් හදාගෙන තියෙන්නේ මම මේ ෆයිල් එක ඕපන් කරගන්නවා. දැන් අපි දන්නවා නම් දැන් මම කියනවා අපිට අපි ෆයිල් එක්ස්ප්ලෝරර් එකට ගිහිල්ලා මේ ෆයිල් එක්ස්ප්ලෝරර් එකේ මම මේ විදිහට අරගන්න මට මෙන්න මේ ෆයිල් එක කියලා දන්නවා නම් ඔයගොල්ලෝ දන්නවා දැන් මේ ෆයිල් එක්ස්ප්ලෝරර් එකේ මම දැන් ඩෙස්ක්ටොප් එකේ ඉන්නේ. මේ ඩෙස්ක්ටොප් එකේ c10.png කියලා ෆයිල් එකක් දැන් මෙතන තියෙනවා. මෙන්න මේ ෆයිල් එක මෙතන තියෙනවා කියලා මම දන්නවා නම් මට මේ ෆයිල් එක ඕපන් කරගන්න පුළුවන්. දැන් මම මේක ඕපන් කරගන්නවා නම් සාමාන්‍යයෙන් මම කරන්න ඕනේ මේක මම දැන් ඕපන් කරා මේක පින්තූරයක් නිසා ඩිෆෝල්ට් මට image view එකකින් මේක ඕපන් වෙනවා. හරි. දැන් හිතන්න මෙතන තියෙන වීඩියෝ එකක් නම් මේ වීඩියෝ එක ඕපන් කරත් වීඩියෝ ප්ලේයර් එකකින් ඕපන් වෙනවා. මෙතන ටෙක්ස්ට් ડોකියුමන්ට් එකක් තියෙනවා නම් ඒ කියන්නේ නෝට්පෑඩ් එකකින් වගේ ඕපන් වෙනවා අපි ක්ලික් කරොත් සාමාන්‍යයෙන් Windows වල නම්. එතකොට මේ විදිහට මම මෙතන test.conf කියලා ෆයිල් එකක් හදාගෙන තියෙනවා. සරලවම ඉස්සරහට කතා කරන සහ Linux series එක බලලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නා ls කියන එකෙන් අපිට පුළුවන් මේ විදිහට ඇතුලේ තියෙන ෆයිල්ස් මොනවද කියලා බලා ගන්න. දැන් මගේ text.conf කියලා ෆයිල් එකක් තියෙනවා. මේ ෆයිල් එක ගැන මෙලෝ දෙයක් වැඩක් නැහැ. කිසිම දෙයක් ගැන හිතන්න එපා. මේ ෆයිල් එකක් තියෙනවා. මේක නිකන් text ෆයිල් එකක් කියලා අපි දැනට උපකල්පනය කරමු. මට ඕනේ මේ ෆයිල් එක edit කරන්න. මම මොකද කරන්නේ? හරි. මේක edit කරන්න අපි සාමාන්‍ය text document එකක් නම් notepad එක use කරනවා. හැබැයි මේක edit කරන්න විවිධ දේවල් තියෙනවා. මෙතනදී මම use කරන ප්‍රධානම එකක් තමයි Vim editor එක. Vim කියන්නේ එකම editor එක නෙමෙයි මේක use කරන. තව ගොඩක් ඒවා තියෙනවා. මම use කරන්නේ Vim editor එක. මොකද Vim editor එක පාවිච්චි කරලා තමයි මම මේ file එක edit කරන්නේ. Vim editor එකේ ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. නමුත් අපිට අවශ්‍ය කරන දේවල් ටික විතරක් මම අද focus කරනවා. ඉතින් Vim editor එකෙන් මම මේක open කරගන්න නම් මම මුලින්ම Vim කියලා type කරනවා. ලේසි ෆයිල් එකේ name එක මේ විදිහට වඩ බලන්න සඳහන් කරන්න. ඔයා පේනද අලුත් ෆයිල් එකක් ඕපන් වුණා. ඉතින් මෙතනද මට මුකුත් ටයිප් කරන්න බෑ. ඔයාලා පේනද කිසිම දෙයක් මට ටයිප් කරන්න බෑ. මම මොකද කරන්න ඕනේ? මම මෙතන I අකුරු මුලින්ම ප්‍රැක්ටිස් කරන්න ඕනේ. සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට තියෙන්නේ. මුකුත් ටයිප් කරන්න බෑ. අපි I අකුරු ප්‍රෙස් කරාට පස්සේ තමයි අපිට මේක ඉන්සර්ට් කරන්න පුළුවන් ඉන්නේ. ඔන්න ඔය විදිහට. හරි. දැන් මම කොහමද මම I අකුර බනවා ඔයාලට පේනද පල්ලෙන් insert කියලා වැටෙනවා. දැන් මට පුළුවන් this is a test file that made by Geek. Hello 1 2 3 4 5 this is a sample. ඔයාලට ඕන දැන් මෙතන ටයිප් කරන්න පුළුවන්. ඔන්න එහෙනම් මොන හරි ටයිප් කරන්න. මෙතන ටයිප් කරාට පස්සේ මේ මම අද කතා කරන්නේ මේ ලැන්ග්වේජ් එක මොකද මේ Vim editor එක යූස් කරන විදිය ගැන. මෙහෙම කරාට පස්සේ ඕගොල්ලන්ට මේක සේව් කරන්න ඕන නම් මුලින්ම ESC එක බලන්න ඕනේ. මොකද අපි දැන් ඉන්නේ මේ insert කියන එකේ. ඕගොල්ලන්ට පේනද පල්ල insert කියලා වැටලා තියෙනවා. ESC එකේ බෝඩ පස්සේ ඒක නැති වෙනවා. shift එක ඔබාගෙන අර තිද්දක colon කියන එක මේවා කරන්න ඕනේ. ඉතින් ඒක shift එක ඔබාගෙන තමයි බටන් එකට press කරන්න සිද්ධ වෙන්නේ. ඒතකොට ඔන්න ඔය කියනවා පල්ලෙහායි. මෙතන WQ මෙන්න මේක. W එකෙන් වෙන්නේ save කරන එක, right කරන එක save වෙනවා. Q එකෙන් අයින් වෙනවා. අර විශ්මයාදී ලකුණෙන් ඔව් ඒක එහෙම කරන්න කියන එක තමයි මීන් කරන්නේ. මෙහෙම එන්ටර් කරාට පස්සේ ඔයාලට එකෙන් අයින් වෙන්න පුළුවන්. දැන් ආපස්සට අපිට බලන්න ඕන Vim එක ඇතුළට ගිහලා Vim test.conf කියන එකට ගියොත් ඔබ වෙනතර කලින් ටික හැමෝම තියෙනවා. දැන් මට ඕනේ මම මේ sample කියන වචන මකන්න ඕනේ. දැන් මට ආයෙ මකන්න බෑ. මම I එක press කරොත් විතරයි එඩිට් කරන මෝඩ් එකට යන්නේ. මේකේ මේ අර කර්සර් එක වගේ යන විදිය බලන්න. මේකේ එක අර අකුරක් ක්ලික් වෙලා තියෙන. දැන් ඔයාලට E එක මකන්න ඕන නම් මෙතන ඉඳන් backspace කරලා හරියන්නේ නැහැ. ඔයගොල්ලෝ මෙතනට ගිහිලා තමයි backspace කරන්න ඕනේ. එහෙම නැත්නම් delete කෙනෙකුට ක්ලික් කරන්න ඕනේ. දැන් මම මේක විතරක් මකනවා. හැබැයි දැන් මට හිතෙනවා නෑ මම මේ කරපු වැඩේ වැරදි. මට මේක මේ save වෙන්නේ නැතුව මට මේක exit වෙන්න ඕනේ. එහෙනම් ඔයගොල්ලන්ට කරන්න තියෙන ESC එක තිද්දක අරගත්තා. Q විතරක් දාලා W දාන්නේ නැහැ enter කරනවා.
දැන් ආයෙම vim test.conf එකට ගියොත් ඔක බලා ගන්න පුළුවන්. sample කියන වචනේ හැමම තියෙනවා. මොකද මම save කරේ නැහැ. මම ඒක මකලා save කරේ නැහැ. ඒ විදිහට මට පුළුවන් this is කියලා දාලා ESC බලලා මට W විතරක් දාලා මම enter කරත් ඔයගොල්ලෝ පැත්තේ ඒක save වෙනවා. ඔයගොල්ලෝ පැත්තේ පල්ලෙන් written කියලා එනවා. දැන් මට ඕන ආයෙ වතාවක් Q එක මේව කරලා මෙහෙම කරන්න පුළුවන්. දැන් මම ආයෙ vim එකට ගිහිල්ලා test.conf කියන එකට ගියොත් ඔයගොල්ලෝ බලා ගන්න අර වචන අයින් වෙලා තියෙන්නේ. මොකද මම මුලින්ම save කරලා ඊට පස්සේ exit කරා. ඉතින් මේ save කරලා exit කරපු එක මට දෙපාරකට කරන්න ඕනේ නැහැ. එකපාරින් මෙහෙම ලියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මුලින්ම W කරලා ඊට පස්සේ Q කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට vim edit එක use කරන්න පුළුවන්. එක අයින් වෙන්න ඕන නම් Q, save කරන්න ඕන W, save කරලා අයින් කරන්න වෙන්න ඕන නම් WQ අර විශ්මයදී ලකුණත් ඊට පස්සේ දාලා enter කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ගොඩ දෙනට පැටලෙන තරක් තමයි මේ vim එකේදී මේ කොහොමද එකපාරට ලියන්න බෑ. මතක තියාගන්න අයියෝ කර බලලා මේ insert එකට යන්න ඕනේ. ඊට පස්සේ අපිට මේක ක්ලික් කරන්න යන්න එපා. මේ vim edit එකේ පරමාර්ථය තමයි mouse එකක් නැතුව keyboard එකක් විතරක් පාවිච්චි කරලා වැඩ කරන්න පුළුවන් විදිහට තමයි vim එක සකස් කරලා තියෙන්නේ. ඒක නිසා vim එකේ ක්ලික් කරාට වැඩක් නැහැ. ඔක්කොම arrow keys වලින් එහෙම යන්න ඕනේ. ඒක මතක තියාගන්න. මේක එන කරදරයක් වගේ ඇති. නමුත් මේක තමයි අපි use කරන්නේ. එතකොට vim edit එක පාවිච්චි කරලා අපිට මේ වැඩ ටික කරගන්න පුළුවන්. ඇත්තට මේක පුරුදු වුණාට පස්සේ මේක එච්චර ප්‍රශ්නයක් නැහැ. මුලින්ම පොඩ්ඩක් confusion වගේ ඇති. නමුත් මේක සෑහෙන වැදගත් වෙන අපිට ඉස්සරහට. ඉතින් මේ විදිහට අපිට ඕන දෙයක් මේක ඇතුලේ කරන්න පුළුවන්. කරලා save කරනවා, අයින් වෙනවා. මේ විදිහට අපිට අපේ තියෙන files edit කරන්න පුළුවන්. අපේ VPS එක ඇතුලේ files vim edit එක පාවිච්චි කරලා අපිට මේ විදිහට edit කරන්න, save කරන්න ඕන දෙයක් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේක වැදගත්. arrow keys වලින් යන්න හදන්න එපා. ඒක තමයි කියන්න ඕනේ වැදගත්ම දේ. ඔයගලට අනිත් ඕන දෙයක් මේක ඇතුලේ කරන්න පුළුවන්. ඕන තැනකට යන්න පුළුවන්. ෆයිල් දැන් ඔයගලට මේ ඊළඟ page එකට මේ එක කියන ඊළඟ page එකට යන්න ඕනේ. enter බන්න පුළුවන්. ඕන දෙයක් කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි arrow keys පාවිච්චි කරන්න විතරයි. එහෙම නැත්නම් mouse එක පාවිච්චි කරන්න පුළුවන් ඉතින් මේක සකස් කරලා තියෙන්නේ. ඉතින් හරි මම හිතනවා හොඳ අයිඩියා එකක් එන්න කියලා vim edit එක ගැන. ඉතින් share කරන්න මේ වීඩියෝ දැනනකොට දැනගන්න. ඉතින් ඔයගලට vim එක ගැන මම හිතනවා මගේ Linux series එකකින් මම කතා කරා. මම හිතනවා ඔයගලට තවදුරටත් දැනගන්න ඕන ඒකදී වැඩිදුරටත් විස්තර දැනගන්න පුළුවන් කියලා මට අවශ්‍ය කරන ටික විතරයි මම කවර් කරේ. වීඩියෝ share කරන්න, like එකක් දාන්න, subscribe කරන්න. අපි ආයෙත් අලුත් වීඩියෝ හැමදාම ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.